के पार्ट टू वीडियो मैं के मामा तवर दया कोगलांडे देना दनो क्या ने कैडी प्रोडक्ट दिए मैं वीडियो के का दिए ना मैं प्रोडक्ट मामा यूज़ करना प्रोडक्ट्स मनाद किए ने कर साल अंकाय तेरे कोगलांडे बजट टेकटर सापे इच्छा गाने पुलवा मंदम प्रोडक्ट टेकटर तो मैं मामा रिकमेंड करने साहा मैं के दिए ना अभी सैंडलास्ट कलाट पासे प्राइमरी स्टेज चेक को हम अदर इन्नी हरियट पेन रिमूवर का को हम यूज कराने के ना मैं कारण तुलना मैं पार्ट टू वीडियो के आधार लाई पार्ट थ्री के भी मैं मगे ना टैंक सेटअप पे को हम दी बरकर रखते के लिए इलान पार्ट फोर के इंगित बरकर ना वीडियो का को हम दे रिजल्ट के लिए मैं तो ना मूली कोशिश खत्म कराने वाले मैं तमाई मामा रजिस्ट्रेशन में का करे मार करे ओन में वैध कटा मामा यूज़ करना प्रोडक्ट एक ऐने मेन टिक तमाई मेन मेन प्रोडक्ट टिक मामा मगे वैध वाले टा पावे चिकर उगलन पेन है तुम्हें कि मैं हाई टिक के न ब्रांड है का मटर तंका ऐसे मटर रेकमेंड कराने बुला मामा और तो गाना के एक्सपीरियंस का देख कर देना टा गाना बुला बजट टे का तीन तो तभी टा तीनों होंदा प्रोडक्ट रेंज का तमाई में दी तोड़ा मैं के तीनों एपॉक्सी प्राइम है के इंदला पीपी प्राइम है के इंदला वाइपिंग सोल्वेंट के इंदला क्लियर कोट जाती देखा तूने आपके वो लोग आवती है ना मैं का तमाई क्या ने सामान ने आप इधर ना बजट मटेरियल्स और जाना कॉस्ट का बोलना क्वेडी है भाई प्रोडक्ट का क्लियर डे देना बोलो सामान ने आप नमक तीनों वैडक करना बोलो आप इधर मटेरियल वर्ल्ड जाना कॉस्ट का बोलना तरागन ने बिना हेतु හොඳ ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කළොත් විතරයි අපේ අවුට්පුට් එක හොඳ වෙන්නේ. ඒක නිසා පොඩ්ඩක් ඒ ගැන කන්සිඩර් කරන්න ඕගොල්ලෝ වැඩක් කරනකොට අපි මේ හයිපික් කියන බ්‍රෑන්ඩ් එක ගැන කතා කරොත් මේක මැලේසියානු ප්‍රොඩක්ට් එකක්. නමුත් මේක මම අවුරුදු 5ක් 6ක් අවුරුදු 5ක විතර කාලයක් තිස්සේ මම මගේ හැම වැඩකටම මම යූස් කරලා තියෙන්නේ හයිපික්. මම ගොඩාක් බ්‍රෑන්ඩ් වලට ගේන් තියනවා ඔයගොල්ලෝ දන්න අඩුවේ කේන්දර වැඩි එකට වෙනකන් මේ ලංකාවේ තුල ගන්න තියෙන ඒවා සහ මම වෙනම ගෙන්නගෙනත් වැඩ කරලා තිනවා ඒ හැම එකකටම වඩා මට ඉෆෙක්ට් වෙච්ච හොඳම ප්‍රොඩක්ෂන් එක තමයි මේ හයිපික් කියන බ්‍රෑන්ඩ් එක. ඕගොල්ලෝ හයිපික් කියන බ්‍රෑන්ඩ් එක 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 මේ ලේබල්ස් ගොඩකින් හයිපික් කියන එක ලංකාව වටේම තියෙනවා. හැබැයි හොඳට මතක තියාගන්න ජෙනුයින් හයිපික් එක නම් මේ තියෙන අපි මේක 2K filler bright එක මේක grey color එක මේ high pick කියන label එක තියෙනවා. මෙන්න මේ මේ tin එක තමයි high pick වල 2K filler prime සහ epoxy prime වෙන tin එක. එහෙමම ඕගොල්ලෝ හරි genuine high pick product එකක් නම් ඕගොල්ලන්ට පේන මේ stubbed paint solution කියන sticker එක මේක අලවලා තියෙනවා. මොකද stubbed paint මේ stubbed paint solution වලින් තමයි high pick product එක ලංකාවට ගෙන්නන්නේ. යාලා තමයි agent ඉන්නේ. එයාලා තෝ තමයි जेन्युइन प्रोडक्ट का अपने गाने पुलवा हुए दैनटन एक लोग वाला का है तो ले प्रोडक्ट टाइम वाले मेटिक का गाने पुलवा गए इंटरेस्ट लोग प्रोडक्ट की ना जेन्युइन प्रोडक्ट टाइम का ना मैं हाई पिक के ना ब्रांड का अनिवार्य बट मैं के एक का टीम वाला कलर से भी लेती हूँ सुधु पार्टी वाली ना पलु पार्टी वाली एक का हाई पिक में का फेक हाई पिक ना मैंने मेरे रोसा पार्टी टीम ने के वेन वन में प्राइमस जाती थी मैंने तेरे दिए मैं बॉक्सी प्राइमेंटर मैंने ने टू के फिल्टर करने का मैंने दिए ने 2:1 ratio එකේ Galaxy clear coat එක මම ගොඩක් දුරට මේක පාවිච්චි කරනවා සාමාන්‍යයෙන් අපි හිතපු බයික් එක නම් ටෑන්ක් සෙටප් එකක් වාහනයක නම් සම්පූර්ණ ඉන්ටීරියර් සෙටප් එකට මම මේ 2:1 ratio එකක පාවිච්චි කරනවා මොකද මට මේක flow coat එකටත් හරි ලේසි සා මේක ටිකක් වේලෙන්න වෙලා යනවා මේක මේක හරි smooth finish වෙන clear coat එක සහ මේකේ ෂයින් එක හරි ෂෝක් ෂයින් එකක් තියෙනවා හරි ආසීතන ෂයින් එකක් කලයක බහින්නේ නැහැ කලයක පිච්චෙන්නේ නැහැ ඒකට UV ප්‍රොටක්ෂන් එක මේක වැඩි ඒකින්ද මම මේ 2:1 රේෂියෝ එක තමයි පාවිච්චි කරන්නේ එන් රිසල්ට් එකක් ගන්න මේ 4:1 රේෂියෝ එක 4:1 රේෂියෝ එකේ තියෙන මේ ප්‍රීමියම් ක්ලේ එක මම පාවිච්චි කරනවා ගොඩක් වෙලාවට චැසි වලට වාහනේ එන්ජින් බේ එකට එතකොට වාහනේ ඇතුළට මොකද මේ මට සාමාන්‍යයෙන් මේ 4:1 රේෂියෝ එකේ ක්ලියර් කෝ මේ ක්ලියර් කෝට් එක මම පාවිච්චි කරන්නේ අපි හිතමුකෝ බයික් එක චැසි එකක් ගත්තොත් එතකොට පොඩි පොඩි කෑලි සුරින්නම් එකක් ඒ වගේ දේවල් වලට යනකොට අපිට ඕනේ වෙන්නේ රැකයකේ يعني ක්ලියර් කෝට් එකේ තිකනස් එක
හේතුව ඒව හැම වෙලාවෙම එක්ස්පෝස් වෙලා තියෙන ගල් වැදෙන්න පුළුවන් ඒ වගේ දේවල්. ඒතකොට එන්ජින් බේක වුණා හැම වෙලාවෙම පොඩ හීට් එක ගැනසෙන තරක්. එතකොට ඒ වගේ තැන් වලට එතකොට අපි ඉන්ටීරියර් සෙටප් එක ගත්තත් ඇතුලේ වාහනේ ඇතුලේ පේන්ට් කරද්දී වුණා සමහර කට්ටිය කැමති අන්න පොඩි කෝටින් එක කරනවට සමහර කට්ටිය කැමති අන්න පොඩි කෝටින් එක නැතුව පේන්ට් එකේ මිදෙනවා. එතකොට ඇතුළ සාමාන්‍යයෙන් හීරෙනවා වැඩි සහ ටච් වෙන්නේ නැහැ. එතකොට ඒ වගේ එකට පොඩක් ඝනකව ක්ලියර් කෝට් එකක් ඕනේ. දැන් මේකේ විශේෂත්වය තමයි මේකට කිසි වෙලාවක තින සෙට් කරන්නේ නැහැ. මේ කෝටුවන් විශේෂයකට තින සෙට් කරන්න ඕනේ නැහැ. ඒක තමයි විශේෂ හේතුවක් තියෙන්නේ. එතකොට මේ තියෙනවාට පේනන්නේ වයිපින් සොෆ්ට්. මම ඔයාලට හැම වෙලාවෙම කියනවා ක්වොලිටි වැඩක් එළියට දෙන්න නම් පැනල් එකේ ක්ලීන් එක තමයි අත්‍යවශ්‍ය. පිට වාහනයක් පේන්ට් කරන්න හරි එතකොට සෑන්ඩ් ඩවුන් කරන්න හරි වාහනයක් මොනි දෙයකට සෑන්ඩ් ඩවුන් කරන්න හරි පේන්ට් කරන්න හරි හැම දෙයකටම කලින් මෙන්න මේ වයිපින් සොල්වන්ට් වලින් අපි පැනල් එක ක්ලීන් කරගන්නවා. මේකේ තමයි අපි අත්වලින් මේ අත්වලින් අල්ලනකොට අපේ අත්වල තියෙන දාඩිය එතකොට අපි මොන හරි ඔයිලි වගේ දෙයක් අල්ලලා තිබ්බොත් ඒ පැනල් එකේ අපිට එනවා ඒක පේන්නේ නැහැ. ඊට පස්සේ අපි කැම කාපු ගමන් වැඩක් කරන්න පටන් ගත්තොත් එහෙම ඒ තත්ත්වවල තියෙන දේවල් ගෑවෙන්න පුළුවන්. එතකොට හැම දෙයක්ම පේන්ට් එකට ඉෆෙක්ට් වෙන්න පුළුවන්. එතකොට ටික වෙලාවකින් අපිට ඇහැට පේන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි ක්ලියර් කෝට් එක හරි බේස් කෝට් එක හරි ගහලා ඉවර වෙද්දී සමහර තැන් වලින් චූටි චූටි කුමුණු වත් වෙන්න පුළුවන්. සමහර තැන් වල පේන්ට් එක එක අනිත් ඔක්කොට පදාසකටම වැදෙන්න පුළුවන්. එක පොඩි තැනකට පේන්ට් එක වැදිලා නැහැ වගේ පේන්න පුළුවන්. ඒ හැම එකටම හේතුව තමයි සොල්වන්ට් පොප්. සොල්වන්ට් පොප් වලට හේතුව පැනල් එකේ ක්ලීන් එක නැති සිලිකන් සිලිකන් තියෙන පුළුවන් ඔයිලි ගතියක් තියෙන පුළුවන් ඒ හැම දෙයකටම විසඳුමක් තමයි මේ පැන මේ වයිපින් සොල්වන්ට් මේක මන්නම් කරන්නේ පම්ප් ස්ප්‍රේ එකකට දාලා ටැක් ක්ලොත් එකේ මේ කාබන් ෆයිබර් ක්ලොත් එකකින් තමයි මන්නම් පිළිදන්නේ. තව කට්ටියට පුළුවන් මොන නම් পেපර් ටවල් යූස් කරන්න. හැබැයි කාබන් ෆයිබර් ටවල් එකක් යූස් කරනවා නම් හොඳට මතක තියාගන්න ඒක හැම වෙලාවෙම හොදන්න ඕනේ. නැතුව ඒකේ තියෙන එක එක පැනල් එකක් ක්ලීන් කරලා පස්සේ ඔබලන්ට ලොකු වෙනසක් බලා ගන්න පුළුවන් පැනල් එකක් ක්ලීන් කරලා. ක්ලීන් වුණාට පස්සේ සෑන්ඩ් ඩවුන් කරා. සෑන්ඩ් ඊට පස්සේ මම මේක සාමාන්‍යයෙන් සෑන්ඩ් ඩවුන් කරන්න කලින් එතකොට සෑන්ඩ් ඩවුන් කරාට පස්සේ එතකොට ප්‍රයිම් එකක් සෑන්ඩ් ඩවුන් කරලා ඉවර වුණාට පස්සේ පේන්ට් එක රෙඩි කරගත්තට පස්සේ මේ හැම තැනකින් මම මේක පාවිච්චි කරනවා මේක පිළිගන්න. අනිත් එක තමයි මෙන්න මේ PP ප්‍රයිම්. ප්‍රයිම් කියන්නේ අපිට සාමාන්‍යයෙන් ලංකාවේ අතර ගන්න තියෙන ප්ලාස්ටික් ප්‍රයිම්. හැබැයි මේකේ තියෙන එක වාසියක් තමයි මට මේක යූස් කරන්න පුළුවන් වෙලා තියෙනවා ඊෂන් ප්‍රොඩක්ට් එකක් විදියට. ඒ කියන්නේ සමහරුන්ට වැඩ කරපු කට්ටියට අත්දැකීමක් ඇති සාමාන්‍යයෙන් ඔය පොලිෂ් කරමු නිකල් පාර්ට්ස් උදින් පේන්ට් කරන්න බෑ පොදු ගැලවෙනවා කියලා. ඊට කලින් අපිට මම හිතන්නේ මම මේක පොඩ්ඩක් අවුරුදු දෙකක ඉඳන් මම අත්දැකීමේ මේ කියන්නේ මේකෙන් තුනි කෝට් එකක් ෆීචර් ප්‍රොමෝට් එක විදියට යූස් කරලා අපිට පුළුවන් ප්‍රයිම් එකක් හරි පේන්ට් එකක් හරි දාගන්න පොලිෂ් කරපු එකක් පොඩි ඒක ගැලවෙන්නේ නැහැ. එතකොට මම මේක ප්ලාස්ටික් වලට දැක් මේක මම ෆයිබර් වලටත් පාවිච්චි කරනවා ප්ලාස්ටික් වලට ඕනම ප්ලාස්ටික් පාර්ට්ස් එකක් මගේ අතින් සෑන්ඩ් ඩවුන් වුණොත් මම මේක පාවිච්චි මේ මේකෙන් කෝට් එකක් දාලා තමයි ප්‍රයිම් එකක් හරි පේන්ට් එකක් හරි දාන්නේ. ෆයිබර් කරපු එකකුත් එහෙමයි. එතකොට පොලිෂ් කරපු එකත් මම මේක තමයි යූස් කරන්නේ. එතකොට මේ PP ප්‍රයිමර් කියන එක ඇත්තටම වටිනවා. ප්ලාස්ටික් පාර්ට්ස් ඕගොල්ලෝ පේන්ට් කරනකොට බෆර් එකක් වෙන්න පුළුවන්, ෆෙන්ඩර්ස් වෙන්න පුළුවන්, මඩ් ගාඩ් වෙන්න පුළුවන්. හැම තැනදීම මෙන්න මේක යූස් කරන්න. මොකද නැත්තම් පේන්ට් එක ගැලවෙන්න පුළුවන්. සමහර තැන් වල ඩිෆෙක්ට් වෙලා ටික කාලයක් ඉන්න, ඒ කියන්නේ මාස දෙක තුනක් වගේ යනකොට ඉරේඩියට එක්ස්පෝස් වුණාට පස්සේ අර පේන්ට් එක උණු වෙලා චූටි චූටි බුබුළු මතු වෙන්න පුළුවන්. ඒ හැම එකටම විසඳුම තමයි පැනල් එක ක්ලීන් නැතිකම සහ මෙන්න මේ හීෂර් ක්‍රොමට් එක යූස් කරන්න. අනිවාර්යෙන් ප්ලාස්ටික් එකක් ප්ලාස්ටික් පාර්ට්ස් එකක් පේන්ට් කරනවා නම් සෑන්ඩ් තුන් සීස්ෙන් සෑන්ඩ් ඩවුන් කරලා මෙන්න මේක ස්ප්‍රේ කරලා ඉවර වෙලා පේන්ට් එක හෝ 2K ෆිලර් ප්‍රයිම් එකක් මේ ගුණින් ඇප්ලයි කරන්න. අනිත් කාරණය තමයි මේ ලොකුවට තියෙන්නේ අපි හැමෝම පේන්ට් මික්ස් කරන්න ගන්නෙ අපි දන්න විදියට ටින. කියන්නේ තිනර්. තිනර් කියන්නේ ඝනකම අඩු කරනවා. හැබැයි
හයිපික් එකේ ගොල්ලෝගේ කලර් රේන්ජ් එකට හම් වෙන්නේ අපිට මෙන්න මේ කියන හයිපික් එකේ තියෙන රිඩියුස් එක. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ සිකන්ස් PPG වගේ පේන්ට් එකක් යූස් කරන කෙනෙක් නම් දන්නවා ඒවැ කිසි වෙලාවක තිනර්ස් කියලා එන්නේ නැහැ. එන්නේ රිඩියුස් එකක්. රිඩියුස් එකක් කියන්නේ පේන්ට් එකටම ඉෆෙක්ට් වෙනම හදපු එකක්. එතකොට අපි හිතන තිනර්ස් වලින් වෙන අපේ පිච්චෙන ගතිය රිඩියුස් එකේ නැහැ. දැන් මම හැම වෙලාවෙම පාවිච්චි කරන්නේ ස්ලෝ රිඩියුසර්ස්. මොකද මේ ලංකාවෙන්ද ඕනේ මොකටද ස්ලෝ රිඩියුසර් පාවිච්චි කරන්න පුළුවන්. ටිනර්ස් වලින් නෙමෙයි මම වැඩ කරන්නේ. මම වැඩ කරන්නේ පේන්ට් මික්ස් කරනකොට මේක මම ඒවලටත් යූස් කරනවා, එපොක්සි ප්‍රයිමර්ලටත් යූස් කරනවා, 2K පිල වලටත් යූස් කරනවා, හැම එකටම පේන්ට් එකටත් යූස් කරනවා. මේ හැම එකටම යූස් කරන්නේ මෙන්න මේ ඔයගලන්ට පේන්නේ මේ රිඩියුස් එක. ඒ කියන්නේ අපේ පිට 2K රිඩියුස් එක. මේක තමයි මම මික්ස් කරන්න ගන්නේ. මම ටිනර්ස් පාවිච්චි කරන්නේ නැහැ. ගොඩක් අය අහනවා ඇයි මොකද ටිනර් එකේ වෙනස. ටිනර් එකක් කියන්නේ සාමාන්‍ය කිමිකල් ප්‍රමේයවත් කිමිකල් එක තමයි හැදෙන්නේ. හැබැයි ටිනර් එක ලංකාවේ තුල තියෙන ටිනර්ස් ඔය NC කියන හැමදේම සැර වැඩි පේන්ට් එකක්. පේන්ට් එකක් පිච්චෙන්න තියෙන ප්‍රමාණය අඩුයි. කලයක ඩල් වෙන ප්‍රධාන හේතුව තමයි ටිනර්ස් කියන්නේ. මම සාමාන්‍යයෙන් යූස් ටිනර් එකක් යූස් කරන්නේ ගන්න එකක් හොදන වැඩකට හරි මම හරි මික්ස් කරපු එකක් මේ ක්ලීන් කරගන්න වැඩකට පමණයි. මම හැම එකකටම පාවිච්චි කරන්නේ මම හයිපික් කලර්ස් විතරයි යූස් කරන්නේ. මෙන්න මේ රිඩියුස් එක විතරයි. එතකොට මේ හැම එකේම ටෙක්නිකල් TDS එකක් තියෙනවා පිටිපස්සෙන් දාලා තිනවා ඔයගොල්ලන් යූස් කරන්න ඕනේ කොහොමද කියන්නේ. අනිත් කාරණා මේ හයිපික් නම් අනිවාර්යයෙන්ම මේ ස්ටැබල් පේන් සොලියුෂන් කියන එක තියෙන්න ඕනේ. මොකද නැත්තම් එක්කේ මේ කලර්ස් තියෙන ටින් වල කලර්ස් පව මතක තියාගන්න. මේවා තමයි හයිපික් එකේ ඉන ඔරිජිනල්ම ප්‍රොඩක්ට් එක. දැන් අපි ඉස් ෆ්‍රේම් එකක් පටන් ගන්නකොට සාමාන්‍ය යකඩයකට ඕනම එකක් යකඩයකට හීරුවට පස්සේ හරි සෑම් මේ සෑම් බ්ලස් කරාට පස්සේ මම අනිවාර්යයෙන් යූස් කරන්නේ මෙන්න මේ ඉපොක්සි ප්‍රයිමර්. මේ ඉපොක්සි ප්‍රයිමර් එක 4:1 රේෂියෝ එකේ තියෙන එකක් තරකමයි. සාමාන්‍යයෙන් ඉපොක්සි ප්‍රයිමර් එකක් ඕගොල්ලන්ට යූස් කරනවා නම් මම රෙකමන්ඩ් කරනවා ගන් ටිප් එකේ සයිස් එක 1.7 වලින් උඩ එකක් වෙන්න. සාමාන්‍යයෙන් 2.0 වගේ ටිප් එකක් ඕගලන්ට හොයා ගන්න පුළුවන් නම් 2.0 සයිස් එකේ ගන්න එකක් හොයා ගන්න පුළුවන් නම් මේ ප්‍රයිමර්ස් දෙකට 2K filler ප්‍රයිමර්ස් සහ epoxy ප්‍රයිමර් දෙකටම වැඩගත් වෙනවා. මම සාමාන්‍යයෙන් යකඩයකට හුරුප හැම එකටම මේකෙන් කෝර්ස් දෙකක් ගන්නවා. කෝර්ස් දෙකක් ගහලා මම මේක උඩ තමයි බොඩි ෆිලර්ස් යූස් කරන්නේ. මම ඔයාලට කලින් වීඩියෝ එකක් කියලා තියෙනවා. මම සාමාන්‍යයෙන් බෙයා මෙටල් එක උඩට බොඩි ෆිලර් යූස් කරනවා රඩා ප්‍රිෆර් කරන්නේ epoxy ප්‍රයිමර් එකක් උඩින්. මේ යූස් කරන එක පොඩි හරි දැනක තිබ්බොත් එහෙම මෙටල් එකක් එක්ස්පෝස් වෙලා මම මේක මොකද self etching primer ලංකාවේ තුල ගන්න නැති නිසා මම මේකෙන් ටිකක් අනිවාර්යෙන් ස්ප්‍රේ කරලා තමයි 2K filler එකක් යූස් කරන්නේ. පුළුවන් නම් හැම වැඩකටම මෙන්න මේ 2K filler primer කියන එක යූස් කරන්න. වැඩක් කරනවා නම් සාමාන්‍යයෙන් මේ හැම එකක්ම ඇඩ්වාන්ස් කරලා මේ 2K කියන ප්‍රොඩක්ට් එකක් ඇවිල්ලා තියෙන වැඩ කරන කෙනාගේ වාසියට සහ වැඩේ තියෙන ක්වොලිටි එක වැඩි කරන්න. ඒක නිසා හැම වෙලාවෙම 2K ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරන්න අවම වශයෙන් ඕගොල්ලන්ගේ ප්‍රයිම සර්ෆේස් එකට වත්. දැන් මම සාමාන්‍යයෙන් epoxy coat දෙකක් ගහලා ඉවර වෙලා බොඩි වර්ක්ස් තිබ්බොත් ඒකට බොඩි වර්ක්ස් කරලා මේ හැම එකෙම coat හතරක් පැටෙන්න මගෙන් යනවා රෙජිස්ට්‍රේෂන් එකක් වෙනකොට. පළවෙනි එක coat දෙකකින් ඉවර කරනවා, දෙකකින් ඉවර කළා මොන හරි 320 එකෙන් සෑන්ඩ් ඩවුන් කරලා බලනවා මොන හරි ප්‍රශ්න තියෙනවද කියලා. ඊට පස්සේ නැවත සෑන්ඩ් ඩවුන් එකකින් 320 එකෙන් මම නැවත මේකේ කෝඩ් දෙකක් ගන්නවා. ඒ කෝඩ් දෙක පොඩ්ඩක් හෙවි නැතුව සාමාන්‍ය ලයිට් කෝඩ් දෙකක් වදින්නේ. පොඩ්ඩක් රිඩියුසර් ප්‍රමාණයට චුට්ටක් වැඩි කරලා දාන්නේ. මොකද ඒකවල ෆයිනල් සෑන්ඩ් අවුට් එකට ලේසි. මෙතනින් පස්සේ අපිට පුළුවන් කලයේ යූස් කරන්න කර්මවණ රෙකමන්ඩ් කරන්න හයිපික්. හයිපික් ලා ලොකු කලර් රේන්ජ් එකක් තියෙනවා. කස්ටම් කලර් සෝන් එකක් තියෙනවා. ඒකට මික්ස් කරන්නේ රිඩියුස් එක මේක 1:1 රේෂියෝ මික්ස් කරන්න පුළුවන් හයිපික් වල කලර් එකක් එක්ක. ඊට පස්සේ එතකොට සාමාන්‍යයෙන් මේ පොළවට එක්ස්පෝස් වෙලා තියෙන සහ ගොඩක් වෙලාවට ටච් වෙන්නේ නැති
पदा मे प्रदेश मैं सामान्य 4:1 रेशियो पावित करें वैटिक तमें हई पिकेद मट दूर काले तुड़ी मट लंका दिन विश्वास प्रोडक्शन लाइन तमें मैं पेन संबंध मेटीरियल तीन मुद्दों प्रोडक्शन लाइन तमें मैं हई पिक इस्टेट पेन सोल्यूशन डिस्ट्रीब्यूट कर एजेंटी लंका मम मट वे ब्रांड किया अपहासु हेतु मम गोड़ा ब्रांड तीन मट मे तर लेसी सह मे तर मंग मंग अवटपुट मगे लगे मीसू होने अवटपुट दूर वेना प्रोडक्ट लाइन का मट हमला पोड मम के ट्राई कर लाने पोदे व्यवहार नमटको डीपी आगे अरे कमान पावित कर प्रश्न अब पुलवा मेकन टीला लुकून सरकार पुलवाई मे मेटीरियल संबंध में मम हई पिक बेस्ट मनुष्य मट मेडर हई पिक प्रोडक्ट इक तमें मगे प्रईस संहार उठाई अब मगे इन रिजल्ट आगे प्रधान कारण तम मगे हेकि विश्वास मट मेटीरियल सपोर्ट हमें हई पिक मम के वेडर मनुष्य मैं इंका रिकमेंड कराने मैं कटे मैं हई पिक ट्राई करना हई पिक ट्राई करना मैं हई पिक ट्राई कर खाटव प्रश्न तक मेडिकल ट्राई कर बल वीडियो मैं चसी एपोक्सी पास टू के फिलर ट्राई नीट पास हर गेट को पेंट यूज कराने इट पास मैं कलर एक्सपोज कर पार्ट थ्री चसी कलर सैट इतकोट मैं टैंक सैटअपे कलर करा पार्ट फोर वीडियो टैंक सैटअप संपूर्ण रेडी करते हैं पास बैक असेंबल करना विधि असेंबल कर वीडियो सीरीज इतनी इवर करना तो इस वीडियो सीरीज कत्ती का रजिस्ट्रेशन कत्ती वोलकन थौस 500 बैक कत्ती अत्यावश्य पार्टी की तरह मैं मेडिकल में किया यूज कर अभी कड़ी कदा विधि मैं यूज कर हाई पिक प्रोडक्ट प्रोडक्ट मैं प्रोसेस मेटल पार्ट्स ओम सैनिटाइज करा पास से एपॉक्सी गाल एपॉक्सी का वेल विनाडी हतदिस पहाक फितर वेल इंदी ला मंगा ही कत्तर टू के फिले गाना एक ने हेत हो तमें में बैग बड़ा अड़ू पाड़ दान ने नेता सामाने मंग कराने रिस्ट्रेशन ने बड़ा पैनल लोग पैनल लोग टेन अपर सामाने नेता बाइक के अगर तो टैंक टैंक के का फेंडे का कभी कटे आने पर मंग कराने एपॉक्सी गाल दवस तुना तरह पेरे में दिया ला තමයි ඒ පොඩි පොඩි පිළ යූස් කරලා අවසානයේ ටූ කැපිල පාවිච්චි කරලා දැන් මේ ප්‍රොසෙස් එකේම කරන්න ඕනේ නැහැ මොකද මේක චැසි සහ පොඩි පොඩි කැල් ටිකක් තියෙන. ඒකට ඒ වෙන ලොකු අඩුපාඩු නැහැ. ඒකට සමහර වෙලාවට ඔක්සිජන් එකම වැහිලා යනවා සමහර වෙලාවට ටූ කැපිල එකම වැහිලා යනවා. ඒක නිසා තමයි මම කරන්නේ ඔය ටික තමයි දැන් මට කියන්න ඕනේ මේ අපි ටූ කැපිල එක ගහලා ඉවර වෙලා බලමු කොහොමද අපි
ඉවරයි මේකේ කෝඩ් 3 ගන්නවා ඉස්සර කරා ගොඩක් ලාඩ වෙන්න පටන් ගන්න තියෙන්නේ හේතුව ඩ්‍රයි එකයි දාන රෙඩිස් එකයි ඉවත් එක හයිකෙක් එක සාමාන්‍ය ටිකක් ඉක්මනට වෙන්නවා නමුත් මේක 24 තියෙන ළමයි සෑන්ඩ් අවුට් කරන්න පටන් ගන්නෙ මේ අපෝ යන බ්ලැක් බ්ලැක් කලර් එකක් කියන්නේ පොඩි ඩාර්ක් බ්ලැක් එකක් කියන්නේ චැසි මේ මේ තියෙන්නේ ප්‍රයිම කරපු ඒවා ටික මේ හැම එකම කෝට් තුනක් වැදිලා තියෙනවා ප්‍රයිම මම ඔයාලට පෙන්නලා තියෙන කෝට් එකයි මොකද වීඩියෝ එක නිකන් බොරුවට දික් කරන්න ඕනේ නැති හින්දා ওই විදිහට තමයි 2K ෆිලර් එක ඉවර වුණාට පස්සේ තියෙනවා සුවිනාම් එක අපි බලමු මේ ටික ඉවර වුණාට පස්සේ මේක මම දවස් දෙක විතර රෙකෝඩ් කරන එකක් දවස් දෙකක් තුනක් විතරයි ඉවරනාට පස්සේ අපි බලමු චැසි සෙට් එක ඉවරනාට පස්සේ මම මේ පාර්ට් 2 වීඩියෝ එක ඉවර ගන්න ඊළඟට ඇසෙම්බල් පාර්ට් 3 එක ගේන්නම් ටෑන්ක් සෙටප් එක කොහොමද වෙන්නේ කියලා ඊට පස්සේ පාර්ට් 4 එකෙන් වීඩියෝ එක ඉවර කරන්නම් කොහොමද එන් රිසල්ට් එක තියෙන්නේ කියලා මොනාහරි ප්‍රශ්න තියෙනවා නම් මොනාහරි අහන්න තියෙනවා නම් යටින් පහලින් කමෙන්ට් එකක් දාන්න හොඳට මතක තියාගන්න තමයි මේක ජීවත් වෙන මානසිකයෙන් තමන්ගේ අවධානය දෙන්න තමන්ට ආදරය කරන මනුස්සයෝනි අපි හැමෝම මේ නීචකට යටයි මේ නීචකට හොඳ දෙයක් කරන්න පොසිටිව් වයිබ් එකේ ඉන්න තමන් එක්ක කාත් එක්කවත් වෛරයක් තියාගන්න එපා මේ ලෝකේ හොන් තමන්ගේ පැත්තෙන් හොදක් ආවොත් අපිට සතුටින් මේ ගමනේ ඉක්මන් කෙරවර කරගන්න පුළුවන් මේ කාත් එක්කවත් වෛර තියාගන්න එපා සතුටින් ආදරෙන් ඉන්න ප්‍රශ්න තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාන්න වගේ සෝෂල් තියෙනවා ෆලෝ කරන්න කැමති නම් යටින් මගේ WhatsApp නම්බර් එකක් තියෙනවා ප්‍රශ්න තියෙනවා නම් ඒකට කැමති කින්ට ගන්න මේ කතා කරන්න පුළුවන් ඔයගලන්ට වැඩ කරන්න ඕන නම් ඒත් පුළුවන් මට කතා කරන්න පොයින්ට් එකක් දාගන්න